අදත් සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ. අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරගෙන ආවේ. අද ගොඩක් වැදගත් වෙයි කියලා හිතන වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. අද ඔයාලට මේ ටයිපින් සම්බන්ධව වීඩියෝ එකක් තමයි ගෙන ආවේ. ඔයාලා සාමාන්‍යයෙන් ඔෆිස් වගේ භාවිතා කරනවා නම් ඔයාලා ටයිප් කරද්දි පොඩ්ඩක් ටයිපින් පුළුවන් කට්ටියට ලේසියෙන් පුළුවන්. සාමාන්‍යයෙන් අපි ටයිපින් බැරි කට්ටියක් ඉන්නවා. ටයිපින් බැරි කට්ටියට ලේසි යෙන් ටයිප් කරන්න පුළුවන් ක්‍රමයක් තමයි මම අද අරගෙන ආවේ. ඇතර මේකින් පුළුවන් වාලට ටයිප් කරදි සාමාන්‍යෙන් අපි විජේසයකර අතුරු පෝරුව තම ටයිප් කරන්නේ ටයිප් කරද්දි ඇත්තරම අකුරු මතක තියාගන්න කටියට ගොඩක් වැඩ කරන කටියට පුළුවන් අකුරු මතක තියාගන්න අමාරුයි. ඇත්තර මේකෙදි වාට මතක තියාගන්න අවශ්‍යනෑ. සාමාන්‍යෙන් අපි සිංහලිස් කියලා කියන විදිහට සිංහලිස් කියන විදිහට ටයිප් කරගන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් අම්මා කියලා ටයිප් කරනවා ඒ ඩබල් ඒ කියලගේ හබවාම අම්මා කියලාගේ ගහන්න පුළුවන්. අන්නේ වගේ මෙන් මේ මම ටයිප් කරන්න මෙන් විජේසයකර අතුරකින් ඇතර මටක් මතකනෑ ඔන්න විදි ටයිප් කරන්න ටික අමාරුයි. අපේ දාලා තියෙන සොෆ්ටයකින් ඇතරම පුළුවන් වාට ලේසියම් ටයිප් කරන්න. අපිට නිකන් සිංහලිස් විදියට සාමාන්‍යයෙන් අපි SMS යවනවා වගේ මේ වැඩේ කරගන්න පුළුවන්. බලන්න වීඩියෝ එක ඉවරනකම පොඩි සොෆ්ට්වෙයාර් එකක් මම ඔයාලට තියෙන සොෆ්ට්වෙයාර් එක ඩවුන්ලෝඩ් කරන්න ලින්ක් එක මම දාලා තියෙනවා යටින්. එතනින් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම එතන දීලා තියෙන ඒවා ටික හරියටම කරන්න. එතකොට ඔයාලට පුළුවන් මේ සොෆ්ට්වෙයාර් එකෙන් වැඩ කරගන්න. මම දැන් මේ කියලා තියෙන විදිහට හරියටම කරගන්න. දැන් මම මේ ටයිප් කරන්නේ සාමාන්‍ය වර්ඩ් ඩොකියුමන්ට් එකක්. මම මේ ටයිප් කරන්නේ සාමාන්‍ය විදිහට තමයි මම මේ නෝමල් ෆොන්ට් එකක් දාලා මේ ටයිප් කරන්නේ. සොෆ්ට්වෙයාර් එක දාන්න කලින් ඇත්තට මට අමාරුයි එහෙම ටයිප් කරගන්න. අපිට අකුරු මතක තියාගන්න අමාරුයි. සාමාන්‍ය සිංහල කීබෝඩ් එකක් වගේ නෙවෙයි. ඉංග්‍රීසි වලින් තියෙන කීබෝඩ් එකේ සිංහල ටයිප් කරන්න ගොඩක් කට්ටියට අමාරුයි. ඇත්තට මේකෙන් පුළුවන් ඔයාලට සෝෂල් මීඩියා වලට උනත් කමිට් දාන්න වගේ දේවල් කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ෆෝන් එකේ භාවිතා කරන අපි හෙලකුරු වගේ භාවිතා කරන්නේ. හෙලකුරු වගේ මේකෙත් කරන්න පුළුවන්. ඇත්තටම PC එකෙන් අපිට සිංහලෙන් කමිට් දාන්න උනත් මේකෙන් පුළුවන්. YouTube එකට, Facebook එකට, Instagram ඒ හැම දෙයක්ම මේකෙන් පුළුවන් කරගන්න. මේ ඇත්තටම ගොඩක් වටිනවා කියලා හිතනවා මේ වීඩියෝ වලට. බලන්න වීඩියෝ එක ඉවරනකම්. ඔන්න ඔය විදිහට තමයි මම දැන් මේ ටයිප් කරපු ටික තියෙන්නේ. මේ මට නිකන් ටයිප් කරේ මම වාට මම මේ සොෆ්ට්වෙයාර් එක ඉන්ස්ටෝල් කරලා ටයිප් කරන විදිහත් පෙන්නන්නම් මේ වීඩියෝ එක ඉවරනකම ඉන්න කියලා කියනවා ඔයාලට. ඇත්තට මේකෙන් ඔයාලට විශේෂ කියලා ෆොන්ට් එකක් ඉන්ස්ටෝල් කරන්න ඕනෙත් නෑ. ඒක සාමාන්‍ය ඉස්කෝලේ පොතට ෆොන්ට් එකට වගේ හරියනවා. එතකොට ඔයාලට සාමාන්‍යයෙන් විශේෂ ෆොන්ට් ඉන්ස්ටෝල් කර ඉන්න ඕනෙත් නෑ. ගොඩාක් ඔෆිස් වලට තමයි මේ ගොඩාක් වැදගත් වෙන්නේ. මම ඔයාලට කියන්නම් මෙන්න මෙහෙමයි මේක කරන්න තියෙන්නේ. පොඩි පුංචි සොෆ්ට්වෙයාර් එකක් තමයි ඒකේ තියෙන්නේ. සාමාන්‍ය MB 30ක විතර වගේ එකක් තමයි තියෙන්නේ. ඔයා මෙන්න මේ තියෙන්නේ සොෆ්ට්වෙයාර් එක තමයි පැන්සල කියන එක. මේ තියෙන්නේ මේ සිංගල් ටයිප් කිට් එක ඔයා අනිවාර්යෙන් ඉන්ස්ටෝල් කරගන්න. සමහරවිට සමහර කම්පියුටර්ස් වල ඒක නැත්තම් ෆොන්ට් එක වැඩ කරන්න තියෙනවා. මේ විදිහට ඉස්සෙල්ලාම මේ සිංගල් ටයිප් කිට් කියන එක ඉන්ස්ටෝල් කරගන්න ඔය විදිහට. ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගෙන ගත්තාම ඔය විදිහට තමයි වැටෙන්නේ. ඉන්ස්ටෝල් කරගෙන රීස්ටාර්ට් කරන්න කියලා තියෙනවා. රීස්ටාර්ට් කරගන්න ඔක්කොම ඉවරනට පස්සේ ඔයා ඒක ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔන්න ඕකත් ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඔන්න ඔය විදිහට ස්ටැක් කරගෙන ඔන්න ඕක ඉන්ස්ටෝල් කරගන්න. ඔන්න ඕකේ උඩම ඇවිල්ලා තියෙන එක ඔන්න ඕක නෙට් ෆ්‍රේම්වර්ක් කියන එක එන්නේ. ඒක ඔයා ඉන්ස්ටෝල් කරගන්න අනිවාර්යෙන්. සමහරවිට වැඩ කරන්නේ නැති වෙනවා. ඔන්න ඕක ඉන්ස්ටෝල් කරගත්තේ නැත්නම් ඔන්න ඕක ඉන්ස්ටෝල් කරගන්න ඔයාගේ PC එකට හරි ලැප්ටොප් එකට හරි. ඊපස්සේ මෙන්න මේ දෙවෙනිට තියෙන එක ඔයා ඉතින් අදින් තියෙන එක ඔයා ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඔන්න ඕක ඔය ෆයිල් එක ඉන්ස්ටෝල් කරගන්න. සමහරවිට උඩ ඒක වැඩ කරන එකක් නැති වෙයි. ඔන්න ඕක ඉන්ස්ටෝල් කරගන්න ඔයාගේ ලැප්ටොප් එකට හරි PC එකට හරි. ඔන්න පොඩි ඇප් එකක් මේක. ඔය විදිහට ඩබල් ක්ලික් කරාට පස්සේ ඔයා ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට ඉන්ස්ටෝල් කරගන්න. මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක තමයි ඒකේ තියෙන්නේ. ඔන්න ඔය විදිහට. ගොඩක් කට්ටිය මේක දන්නවත් ඇති. සමහර කට්ටිය දන්නවත් නොදන්න කට්ටිය තමයි මම ඇත්තට මේක දැම්මේ. මාත් පාවිච්චි කරන මේ ගොඩක් වටිනා සොෆ්ට්වෙයාර් එකක්. ඉක්මනින් අපිට සිංහල ටයිප් කරගන්න පුළුවන්. ඉක්මනින් අකුරු හොය හොයා ඉන්න දෙයක් නැහැ. අපිට නිකන් නෝමල් ටයිප් කරගෙන යන්න තියෙන්නේ. අපි නිකන් SMS ගහනවා විදිහට කීබෝඩ් එකෙන්. එතකොට අපිට ඔටෝමැටිකලිම මේක ටයිප් වෙනවා. පොඩි සොෆ්ට්වෙයාර් එක විදිහට තියෙන්නේ. ඔන්න ඔය විදිහට වුණාම ඔන්න ඔය ඉන්ටර්ෆේස් එක තියෙන මේක ඇත්තටම ඔයාලට කීබෝඩ් එකේ හෙල්ප් ඔය ඕක රයිට් ක්ලික් කරලා ඊට පස්සේ ඔකේ
බලා ගන්න පුළුවන්. ඕකේ තියෙනවා අපිට අවශ්‍ය හෙල්ප් ටියුටෝරියල් ඔක්කොම තියෙනවා. එතකොට මේකේ කීබෝඩ් එක ගහන්න කොහොමද, අකුරු ගහන්න කොහොමද කියන එක තියෙනවා. මෙන්න මේක තමයි software එකේ icon එක. ඔන්න ඔය විදිහට තමයි icon එක එන්නේ. මේක right click කරලා පස්සේ ඔයාලට ඔය විදිහට තියෙනවා key map එක. එහෙම key map එකෙන් මාර බලා ගන්න පුළුවන් අකුරු type කරන්න ඕන විදිය. දැන් මේ මෙතන තියෙන ඔක්කොම මේ තියෙන key map එක. key map එකේ තියෙනවා type කරන්න ඕන අකුරු ටික ඔක්කොම අපිට අයන්න type කරනවා. ඒ අකුරු type කරන්න ඕනේ. ඈ type කරනවා. ඒ අකුරයි e අකුරයි type කරන්න තියෙන්නේ. ඊපස්සේ ඈ අකුරු type කරනවා. ඒ අකුරයි e අකුරයි type කරන්න තියෙන්නේ. සාමාන්‍ය ස්මාර්ට් විදියට හෙළකුරු වල වගේ type කරන්න තියෙන්නේ. ඊට පස්සේ දාන්න type කරන DHA වගේ ගහන්න තියෙන්නේ. ඒ වගේ තමයි type කරන්න තියෙනවා. බලන්න මේක ඉන්ස්ටෝල් කරාට පස්සේ ඔය විදිහට තමයි ඔයාලා type කරගන්න තියෙන්නේ. software එක ඉන්ස්ටෝල් කරලා බලන්න ඔයාලට ලේසි. මේ හරිම ලේසි පහසුයි මේකේ type කරන්න. තව ඊට අමතරව ඔයාලට මේකේ Facebook වල YouTube වල කමෙන්ට් එහෙම දාන්න පුළුවන්. සාමාන්‍ය හෙළකුරු වල වගේ ඔය විදිහට ඔෆිස් වැඩ කරනවා නම් මේකේ ඔය ඔෆිස් කියන එක ඕෆ් කරලා ඔයාලට ඔෆිස් කියන එක යුනිකෝඩ් එක ඕෆ් කරලා ඔෆිස් කියන එකට දාගන්න පුළුවන්. සිංහල නැතුව ඉංග්‍රීසි ටයිප් කරනවා නම් ඔය ආයන්න කියන එක තනින් ටික් කරාට පස්සේ ඉංග්‍රීසි වලට වැටෙනවා එතන. ඔයාලට මම දැන් normal word document එක ඕපන් කරලා පෙන්නන්න. මම දැන් මේකෙන් තමයි ටයිප් කරන්නේ. ඔන්න බලන්න. ඔන්න ඔය විදිහට ටයිප් කරපුවාම ඔය විදිහට එනවා. ස්පේස් බටන් එක ඔබන්න විතරයි තියෙන්නේ. ඔය විදිහට අකුරු ටික ටයිප් කරලා ස්පේස් බටන් එක ඔබුවාට පස්සේ ඔය විදිහට කන්වර්ට් වෙලා එනවා. ඔය බලන්න හරිම ලේසි. ඔය බලන්න. මට උට මතක නෑ මේ key map එකෙන් බලලා ටයිප් කරන්න. ඒක ලේසි. ඔයා key map එකෙන් බලලා ටයිප් කරගන්න. key map එකෙන් බලන්න පුළුවන් අපිට අවශ්‍ය අකුරු පැහැදිලි නම් මතක තියාගත්තට පස්සේ ගැටලුවක් නෑ. හරි ලේසි. අර අනිත් කීබෝඩ් එක වගේ නෙවෙයි. සයන්න ගහලා මයන්න හොයන්න සෑහෙන වෙලාවක් කරනවා අපිට නම්. කීබෝඩ් ට්‍රේනින් තියෙන කට්ටියට පුළුවන්. ඉතින් අපිට ඉතින් ඉඳලා හෙට ටයිප් කරන හින්දා අමාරුයි. ඒකින්ද මේක තමයි ගොඩක් වටින්නේ. මම නම් රෙකමන්ඩ් කරන්නේ මේක ගොඩක් හොඳයි. ඔන්න බලන්න මම ටයිප් කරන විදිය. මේ ටයිප් කරන්නේ මේ විදිහට අපි ටයිප් කරලා ස්පේස් බටන් එක ඔප්පු ගමන් ඔය විදිහට එනවා. ඔන්න බලන්න හරිම ලේසියෙන් ටයිප් කරනවා. try කරලා බලන්න. ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා මේක. හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න, comment එකක් දාන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න share කරන්න. දැනටමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එයාට තවත් මේ වගේ අලුත් videos softwares ගැන gadget ගැන ඔයාලට දැනගන්න ඕන නම් bell icon එක click කරලා තියාගන්න. එතකොට මම දාන අලුත් videos ඉතින් ඔයාලට notification එක විදිහට එනවා. නිකන් මේ ටයිප් කරන් යන්නේ ඔයාලට බලන්න මේක ටයිප් කරගන්න. ඔයාලට මේ මතක තියාගන්න පුළුවන් මේ key map එකෙන් බලා ගන්න පුළුවන්. සාමාන්‍ය අතර මේ ගොඩක් ලේසි. මේ keyboard සාමාන්‍යයෙන් යතුරු හුරු නැති කෙනෙකුට උනත් මේකෙන් ඉක්මනින් ටයිප් කරගන්න පුළුවන්. ඒ හින්දා මේ වෙනසක් වෙන්නේ නැහැ ඇත්තටම. මේ ඔයාලට ඔෆිස් වගේ වැඩ නම් ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. ලියුමක් වගේ ටයිප් කරන්න පුළුවන්. අනිත් ඒවාට වැඩි ඉක්මනින් ට්‍රේනින් එකක් නැති කට්ටියට ඒ කියන්නේ කීබෝඩ් ට්‍රේනින් එකක් නැති කට්ටිය සාමාන්‍යයෙන් අපි Facebook WhatsApp වගේ යනවා නම් ඒගොල්ලන්ටත් ගොඩක් ලේසි කමෙන්ට් එකක් කරේ මේ දානකොට ඉංග්‍රීසි වලින් දානට වැඩිය මේක සිංහලින්ම අපිට ලියා ගන්න පුළුවන්. සාමාන්‍ය සිංහලීස් විදිහට ටයිප් කරගන්න තියෙන්නේ. ගොඩක් හොඳයි. ඔයා try කරලා බලන්න. මම මේ software එකේ download link එක යටින් දාලා තියෙනවා. එතනින් ඔයා download කරගන්න. ඇත්තට මේ software විශේෂ ස්තුතියක් කරන්න මේ software එක හදපු ඒ සහෝදරයාට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මේ වගේ software එකක් හඳුන්වලා දීම පිළිබඳව. ඔයා අනිවාර්යෙන් මම ඉස්සෙල්ලාම දීපු එකේ software එක install කරගද්දි සිංහල tamil kit කියලා එකක් තියෙනවා. අන්න ඒක ඉස්සෙල්ලාම install කරගන්න.
ඒක ඉන්ස්ටෝල් කරගෙන මේක ඉන්ස්ටෝල් කරගන්න නැත්නම් ඔයාගේ වැඩ කරන්නේ නැති වෙයි. සමහර කම්පියුටර්ස් වල වැඩ කරන්නේ නැහැ. ඒ හින්දා ඔයා සිංගල් ටයිමින් කිට් කියන එක ඉන්ස්ටෝල් කරගෙන මේක ඉන්ස්ටෝල් කරගන්න. එතකොට ඔයාගේ වැඩ කරයි. ඊට පස්සේ රීස්ටාර්ට් කරලා ගන්න. එතකොට ඇත්තටම වැඩ කරයි. මෙතනින් ඔන් ඔෆ් කරගන්න පුළුවන්. ඔයාලට මේක අවශ්‍ය නැත්නම් මෙතනින් මේ බටන් එකකින් ඔෆ් ඔන් කියලා තියෙන එක ඔෆ් කරලා දාගන්න පුළුවන් ඔයාට ඕන. හොඳයි යාළුවනේ මම ඔයාලට පෙන්නන්නම් අපි YouTube වල කොහොමද කමෙන්ට් එකක් දාන්නේ කියලා. සාමාන්‍යයෙන් සිංහලෙන් දාන විදිහට මම ඔයාලට පෙන්නන්නම්. බ්‍රවුසර් එක ඕපන් කරලා YouTube channel එක ඕපන් කරලා මම ඔයාලට කොහොමද කමෙන්ට් එකක් දාන්නේ කියලා. මෙන්න මේ විදිහට එන වීඩියෝස් එක අපිට කමෙන්ට් දාන්න පුළුවන් සාමාන්‍යයෙන් සිංහලෙන්. මෙන්න මේ විදිහට වීඩියෝ එකට ගියාට පස්සේ සාමාන්‍යයෙන් ඉවර මම ගන්න. විදිහට තියෙන මොකක් හරි වීඩියෝ එකක් අරගෙන බලමු අපි ඒකට කමෙන්ට් එකක් දාලා කොහොමද මගේ වීඩියෝ එකක් ගන්න ඔයාලට පෙන්වන්න අවශ්‍ය වෙන්නේ. බලන්න මම කමෙන්ට් දානවා සාමාන්‍ය විදිහට. අපිට සිංහලෙන් ටයිප් කරන්න පුළුවන් ලේසියෙන් මේක. මෙතනින් ඔන් ඔෆ් කරගන්න පුළුවන් ඔයාට ඕන. මෙන්න මේ විදිහට ඔයාට ටයිප් කරලා ස්පේස් බටන් එකේ බොර පස්සේ තමයි ඒක එතෙන්ට වැටෙන්නේ. බලන්න මම දැන් මේ ටයිප් කරන්නේ ඉංග්‍රීසි වලින් ගහන්නේ. ඔන්න බලන්න වෙනස් වෙන විදිය. හරිම ලේසි මේක. හරිම වටිනවා. ඔන්න බලන්න. සාමාන්‍යයෙන් අපි කතා කරන විදිහට ඉංග්‍රීසියෙන් ලියන්න තියෙන්නේ. එතකොට සිංහලට කන්වර්ට් වෙලා ඔටෝමැටිකලි ඒක වැටෙනවා. ඔන්න බලන්න. හරිම පහසු වැඩක් මේක. බලන්න එතන ලස්සනටම එලා තියෙනවා ඔයාට. හරි බලා ගන්න පුළුවන් ඔයා ටයිප් කරන එක මෙතන වැටෙනවා. ඒක ඔයාට බලා ගන්න පුළුවන්. ඔයා වැඩිට ටයිප් කරොත් එතනින් හොයා ගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ බැක් වෙලා අකුරු ටික මකලා ආයෙ ආපහු ටයිප් කරන්න පුළුවන්. වරදින්නේ නැහැ සාමාන්‍යයෙන් අපි ටයිප් කරන විදිහට. ඔයාට මම පෙන්නන්නම් දැන් කොහොමද කියලා. සෝෂල් මීඩියා වල Facebook වල කොහොමද ඔයාලට මම ටයිප් කරන්න කියලා පෙන්නන්නම්. බ්‍රවුසර් එක ඕපන් කරලා සාමාන්‍යයෙන් Facebook වල කොහොමද ඕපන් කරන්න කියලා. ඔන්න මම දැන් මේ නිකන් ඕපන් කරගත්තා. මම දැන් මේකට කමෙන්ට් එකක් දාන්න. ඔන්න ඔය විදිහට අපි කමෙන්ට් එකක් දාමු බලන්න. ඔන්න බලන්න. ඒකත් හරිම ලේසියට ටයිප් වෙනවා. අපි සාමාන්‍යයෙන් ෆෝන් එකේ එලකුරු භාවිතා කරනවා වගේ තමයි මේකත් හරිම ලේසි. PC එකෙන් ටයිප් කරන්න. ඕක කරන්න ඕනේ අපි නිකන් සාමාන්‍යයෙන් කතා කරන විදිහට ඉංග්‍රීසියෙන් ටයිප් කරලා ස්පේස් බටන් එකේ ඉවර පස්සේ මෙතෙන්ට කොහොමත් ඔටෝමැටිකලි කන්වර්ට් වෙලා වැටෙනවා. බලන්න මම මේක දාන්න කමෙන්ට් එක. බලන්න. කන්වර්ට් වෙලා ලස්සනට වැටෙනවා. දෙකද. හරිම ලේසි පහසුයි.
එන යාලුවනේ බොහොම ස්තුතියි මගෙත් එක්ක වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට. තවත් අලුත් වීඩියෝස් බලන්න මගෙත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. මෙන්න මේක තමයි software එක. මම යටින් දාලා තියෙනවා ඔයාලා download link එකෙන් download කරගන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් software එකේ යටින් comment එකක් දාන්න. මම ඒකට උදව් කරන්නම්. ආයෙ සැරයක් විශේෂ ස්තුතියක් කරන්න මේ software එක හදපු සහෝදරයාට. කොහොමත් ස්තුතියි software එක අපිට හඳුන්වලා දුන්නට. මෙන්න මේක තමයි ආයෙත් යන මෙන්න මේ විදිහට මේ තමයි software එක මෙන්න මේකේ උඩින්ම තියෙන එක install කරගන්න ඔයා. ඊපස්සේ සිංගල් tamil kit කියන එක යටින්ම තියෙන එක install කරගන්න. ඊට පස්සේ ඕක නෙවෙයි දෙවෙනි එක. ඔන්න ඕක install කරගන්න. ඕක සාමාන්‍යයෙන් වැඩ කරන්නේ. ඕක install කරගන්න. software එකේ මොනවා හරි ගැටලුවක් තියෙනවා ඔයා යටින් comment කරන්න. මම ඔයාලට උදව් කරන්නම්. එහෙනම් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන බලාපොරොත්තු වෙන ඔයාලෙන් සමුගන්නවා. බොහොම ස්තුතියි මගෙත් එක්ක හිටියට. දීරට රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් ජය වේවා.